ආයුබෝවන් පුංචි දුවේ පුතේ. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ අලුත් ගණිත පාඩමට. අද අපි ගණිතයේ තියෙන පුංචි ඉන්ද්‍රජාලයක් ගැන කතා කරන්නයි යන්නේ. ඒ තමයි වටේම. වටේම කියන්නේ ගණන් ගැනීම පහසු කරගන්න ආසන්න අගයක් හොයන ක්‍රමයක්. හරියටම උත්තරේ හොයනවා වගේ නෙමෙයි. ඊට ගොඩක්ම ළඟ අගයක් හොයන එක. අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. මගේ නම මලි. මට ඕන වෙලා තියෙනවා කඩේට ගිහිල්ලා පොතකුයි ඇපල් ගෙඩියකුයි මිලදී ගන්න. පොතක මිල රුපියල් 48යි. ඇපල් ගෙඩියක මිල රුපියල් 72යි. එතකොට මං මේකට අවශ්‍ය කරන මුදල් ප්‍රමාණය කොහොමද හොයාගන්නේ? අපි බලමු අපේ අයියාගෙන් අහලා. මට ඇහුණ නංගි කිව්ව කතාව. නංගිට ඕන පොතකුයි ඇපල් ගෙඩියකුයි මිලදී ගන්නනේ. ඇපල් ගෙඩිය මිල රුපියල් 72යි. පොතේ මිල රුපියල් 48යි. එතකොට අපි කරන්නේ රුපියල් 48 රුපියල් 50ට වටයනවා. රුපියල් 72 රුපියල් 70ට වටයනවා. ඊට පස්සේ 50යි 72යි එකතු කරලා 120යි කියලා ගාන හදාගෙන ඒ මුදල තමා කඩේට අරන් යන්න ඕන. තේරුණාද?